සුරේන්ද්‍ර වසන්ත පෙරේරාගේ ආදරණීය බිරිඳ මැණික් ලංකා. ඇය මීට මාස 7කට කලින් ජීවිතයේ සියලු සැප සම්පත් මැද හරිම සතුටින් උන්න හුඟක් ආදරණීය කාන්තාවක්. ඒත් නොසිතූ මොහොතක සියලු සිහින ඇගේ පය පාමුල විසිරී ගියා. ඒ වසන්ත ඝාතනය සිදුවීමත් එක්ක ඇගේ ජීවිතය බේරුණේ හාස්කමකින් වගේ. වසන්ත පෙරේරාගේ පවුල මීට මාස කිහිපයකට පෙර බොහෝ දෙනෙක් අතර ජනප්‍රිය වුණේ ආදරය පිරුණු පවුලක් ලෙසින් වුණත් අද වෙද්දි මැණික් ඉන්නේ ඇගේ මහ ගෙදර. ඇයගේ ජීවිතයට තවත් බොහෝ දේවල් අහිමි වී ගිහින්. කොහොම වුණත් මේ වෙද්දි මේ පවුලේ අයගේ ජීවිතේ නොසිතූ ලෙස කඩා වැටුණේ ක්ලබ් වසන්ත ඝාතනය වීමත් එක්ක. ඇය නිතරම මුහුණු පොත හරහා ඇගේ දුක බෙදා ගන්නවා. මාස 7කට පෙර බරපතල තුවාල ලැබූ මැණික් විජේවර්ධන දැඩි සත්කාර ඒකකයේ දින ගණනාවක් ප්‍රතිකාර ලැබුවා. කොහොම වුණත් ඇය සුවය ලබා නිවසට ගොස් සිටියත් තවමත් ඇය සම්පූර්ණයෙන්ම සුවය ලැබලා නැහැ. ඇයට ආපහු සැත්කමක් කරලා කියලයි ආරංචි වෙන්නේ. ඇය රෝහල්ගත කර ගිලන් සායනයක වැතිර ඉන්න පින්තූරයක් එක්ක හරිම සංවේදී සටහනක් ඇය එක් කරලා තිබුණා. ඒ මෙන්න මෙහෙමයි. මා හඬවන්න එපා යැයි ඉල්ලූ තැන හොඳ හැටි මා හඬවා ඇත. මා අත්හරින්න එපා යැයි ඉල්ලූ තැන ක්‍රූර ලෙස මා අත්හැර දමා ඇත.